ආයිබෝවන් යාළුවෝ හැමෝටම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ IT Pool YouTube channel එකේ DBMS පළවෙනි ටියුටෝරියල් එකත් එක්ක. අපි බලමු මොකද්ද DBMS කියන්නේ කියලා. DBMS කියන්නේ Database Management System. Database Management System එකක් කියන්නේ දත්ත සමුදාය කළමනාකරන පද්ධතියකට. මුලින්ම අපි බලමු database එකක් කියන්නේ මොකක්ද කියලා. database එකක් කියන්නේ එකිනෙකට අදාළ දත්ත ගොඩක එකතුවකට. ඒ කියන්නේ collection of related data කියන එක. database management system කියන්නේ අපි මේ කියපු එකිනෙකට අදාළ දත්ත ගොඩ create කරන්න, ඒ කියන්නේ නිර්මාණය කරන්න, maintain කරන්න, ඒ කියන්නේ නඩත්තු කරන්න අපි use කරන software package එකකට. ඊට පස්සේ අපි මේ අපේ ජීවිතයේදී practically අපිට හම්බ වෙනවා database use කරන තැන්. අපි බලමු මොනවද database use කරන තැන් කියලා. බැංකුවලදී ඒ කියන්නේ ATM machine වල වගේ airline වලදී reservation schedules වගේ දේවල් store කරගන්න. ඒ විතරක් නෙවෙයි universities වලදී student registration, student grades calculation වගේ දේවල් store කරගන්න. ඒ වගේම sales වලදී customer, products, purchase, resources වලදී employee, records, salaries වගේ දේවල් store කරගන්න අපිට databases ඕනි වෙනවා. ඒ වගේම තමයි මේ database එකක් create කරද්දී design කරන process එකක් තියෙනවා. මේ process එක steps 6කින් තමයි අපි කරන්නේ. පළවෙනි step එක තමයි requirement analysis කියන්නේ. ඒ කියන්නේ අවශ්‍යතා විශ්ලේෂණය. මේකෙදි වෙන්නේ අපි ගිහිල්ලා ඉවර වෙලා දැන් කාට හරි ඕනි නම් අපෙන් database එකක් හදාගන්න. එයාගේ අවශ්‍යතාවය අපි ගිහිල්ලා ඉස්සෙල්ලා අහන්න ඕනේ. user ට මොනවද අපෙන් වෙන්න ඕනේ? එයාට මොන විදිහද database එකක් හදාගන්න ඕනේ කියන එක තමයි requirement analysis වලදී අපි කරන්නේ. ඊට පස්සේ conceptual database designing. අපි concept එකක් විදිහට database එක design කරගන්නවා. ඒ කියන්නේ සංකල්පීය දත්ත සමුදාය නිර්මාණය කරගන්නවා. ඒකෙදී අපි ER model එක design කරගන්නවා. ඊට පස්සේ logical database designing. ඒකෙදි කරන්නේ logically මේ database එක design කරගන්නවා. ඒ කියන්නේ තාර්කික දත්ත සමුදාය නිර්මාණය. මේකෙදී අපි කරන්නේ relational model එක create කරගන්නවා. relational model එක කියන්නේ අපි අර කලින් ඇඳපු ER model එක relational schema එකකට convert කරගන්නවා. ඊට පස්සේ schema refinement. schema refinement කියන්නේ ක්‍රමෝපාය පිළිපහදු කිරීම. අපි fine tune කියලා කියනවා. මේකෙදී අපි කරන්නේ අපි මේ ඇඳ ER එක ඒ වගේම relational model එකට convert කරපු එක මෙන්න මේකේ මොනවාම හරි වැරද්දක් තියෙනවා නම් අන්නේ වැරද්ද නිවැරදි කරන්න තමයි අපි මෙන්න මේ step එක use කරන්නේ. අපි මේ step එකට normalization කියලා කියනවා. ඊට පස්සේ තමයි physical database design එකට අපි යන්නේ. physical database design එක කියන්නේ අපි physically database එක design කරනවා. ඒ කියන්නේ අපි software එකක් use කරලා database එක code කරනවා. මේ step එකේදී කරන්නේ අන්න ඒක තමයි. භෞතික දත්ත සමුදාය නිර්මාණය කරන එක තමයි physical database design කියලා කියන්නේ. අන්තිම step එක තමයි security design. ඊට පස්සේ අපි මේ create කරගත්ත database එකට අපි code කරලා දැන් database එක implement කරලා ඉවරයි. අන්න ඒකට අපි ආරක්ෂක සැලසුමක් දෙනවා. ඒක තමයි 6 වෙනි step එකේදී අපි කරන්නේ. ඊට පස්සේ අපි බලමු මුලින්ම ER model එක කොහොමද create කරන්නේ කියලා. ER model එක කියන්නේ entity relationship model එක. මෙන්න මේ entity relationship model එකේදී අපි නන්නේ entities උයි relationships උයි තමයි. entity එකක් කියන්නේ ස්වාධීන පැවැත්මක් තියෙන ලෝකයේ තියෙන වස්තුවක්. A entity is a object in the real world with independent existence. මේ ලෝකයේ තියෙන මොකක්ම හරි වස්තුවක්. හැබැයි ඒ වස්තුවට ස්වාධීන පැවැත්මක් තියෙනවා. අන්න එහෙම දෙයක් තමයි අපි entity එකක් කියලා හඳුන්වන්නේ. ඊට පස්සේ entity එකක් අපි graphically design කරන්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ ER model එක අපි අඳිද්දි entity එකක් කොහොමද අපි පෙන්වන්නේ කියලා බලමු. entity එකක් පෙන්වන්නේ මෙන්න මේ වගේ කොටුවකින්. ඔගේ ඍජුකෝණාශ්‍රයකින් තමයි entity එකක් පෙන්වන්නේ. entity එකක් පෙන්වද්දි හැම වෙලාවෙම මැදෙන් entity name එක ලියන්න ඕනි මේ කොටුව ඇතුලේ. ලියද්දි first letter එක capital තමයි අපි ලියන්න ඕනේ. අපි උදාහරණයක් බලමු. entity එකක් ගන්නවා අපි student කියන. student කියන entity එක මෙන්න මේ විදිහට තමයි අපි graphically design කරන්නේ. S අකුර capital වලින් ඊට පස්සේ ඉතුරු ඒවා simple වලින් ලියලා මේ විදිහට කොටුව ඇතුලේ entity එකක් අපි පෙන්නනවා.
ඊළඟට අපි බලමු entity set එකක් කියන්නේ මොකක්ද කියලා. entity set එකක් කියන්නේ අර මම කිව්වා වගේ ගහ සමාන වස්තු ගොඩක එකතුවකට. වස්තු කට්ටලයක් කියන එක තමයි entity set එකක් කියලා කියන්නේ. entity set එකක් අපි graphically පෙන්වන්නේ මෙන්න මේ විදිහකට. student 1, student 2 අන්න ඒ වගේ student කියන entities ගොඩක එකතුවක් entity set එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේ විදිහට අපිට entity set එකක් graphically පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු attribute එකක් කියන්නේ මොකක්ද කියලා. attributes කියන්නේ ගුණාංග සමූහයක්. අපි මේකෙදි attributes use කරන්නේ මොනවා හරි වස්තුවක ගුණාංගයක් විස්තර කරන්න. ඒ කියන්නේ වස්තුවක් විස්තර කරන්න තමයි මෙන්න මේ ගුණාංග අපි පාවිච්චි කරන්නේ. entity is described using a set of attributes. මේ attributes වලින් අපි මේ entity එක විස්තර කරලා කියනවා. ඒ කියන්නේ අපි attribute එකක් ER එකේදී graphically පෙන්වන්නේ මෙන්න මේ වගේ oval එකකින්. ඒකෙත් attribute name එක oval එක ඇතුලේ අපි ලියන්න ඕනේ. ඒක ලියද්දී පළවෙනි අකුර capital වලින් ලියන්න ඕනේ නෑ. ඔක්කොම simple වලින් අපිට ලියන්න පුළුවන්. ඊට පස්සේ අපි උදාහරණයක් විදිහට ගමු. අපි අර කලින් ගත්ත student entity එක. student entity එක විස්තර කරනවා අපි student ID ඒ කියන්නේ මේ student ID එකක් තියෙනවා. ඒ වගේම name එකකුත් තියෙනවා. ඒ වගේම address එකකුත් තියෙනවා. ඒ වගේම grade එකකුත් තියෙනවා. අපි entity එකක් ලියද්දී entity එක හැම වෙලාවෙම ලියන්න ඕන ඒක වචන වලින්. ඒ කියන්නේ students කියලා අපිට ලියන්න බෑ. student. මේ විදිහට student කියන entity එක අපි විස්තර කරනවා මේ වගේ attributes හතරකින්. අපි බලමු මේ attributes හතරත් එක්ක මේ student entity එක කොහොමද ER එකේ අපි පෙන්වන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි entity එක ඉස්සෙල්ලාම පෙන්නනවා ඍජු කෝණාශ්‍රයකින් student කියලා. ඊට පස්සේ මේ විදිහට student ID එක පෙන්නනවා. student ID එක කියන්නේ මෙන්න මේ entity එකේ attribute එකක්. ඒ වගේම student name එක, student address එක, student grade එක මේ හැමදේම මේ student කියන entity එකේ attributes කියලා අපි පෙන්වන්නේ මෙන්න මේ විදිහට තමයි. හොඳයි යාළුවනේ, අද අපේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. අපි ඊළඟ වීඩියෝස් වලින් බලමු කොහොමද ER එකක් ඩිසයින් කරලා රිලේෂනල් මොඩල් එකකට ඒක කන්වර්ට් කරලා SQL වලින් database හදන්නේ කියලා. ඒ විතරක් නෙමෙයි අපිට තව ඉගෙන ගන්න attributes වර්ග ගොඩාක් තියෙනවා. ඒ හැමදේම අපි ඉස්සරහට එන වීඩියෝස් වලින් බලමු. ඔයාලා මේ වීඩියෝ එකට like කරන්න, ඒ විතරක් නෙමෙයි අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් තාමත් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම.